The Who's Speaking with Hasbara. ඉස්කෝලෙන් අස් කළ කුඩා දරුවෙකුගේ ශෝකාලාපය. නෑ ඉස්කෝලෙන් අස් කළේ. අයියෝ කපුව කරපු වරද ස්වාමී. අද Who's Speaking තුළින්. Who's speaking? Hello. Hello දැත්ති. Hello. දැත්ති. කවුද? දැත්ති බබාව ඉස්කෝලෙන් අස් කළා. ඉස්කෝලේ යනවද දැන් ඔයා? ඉස්කෝලේ යනවා. ආච්චි ඉන්නවයි පුතේ ඔතන? ආච්චි බාත්රූම් එකේ. අම්මි? අම්මිත් බාත්රූම් එකේ. දෙන්නම බාත්රූම් එකේ ඉන්නේ නෑනේ, බොරු කියන්න එපා. බාත්රූම් දෙකක් තියෙනවා අපේ ගෙදර. ආ අයියා කෝ එතකොට? අයියා බාත්රූම් එකේ. ඒ බොරු කියනවා ඔයා හරියට. එහා පැත්තේ ගෙදර කට්ටියගේ බාත්රූම් ගියා. ඔය නම මොකද්ද? සුස්මිතා. උන් කොහොමද ඔයා මොනවද දවල්ට කෑවේ? කඩෝලයි පපදොඩුයි. ඔව් අනේ එහෙම කරලා හරියන්නේ නෑ. එළවලු කන්න එපා, පලා ජාති කන්න ඕනේ නේද? එතකොට තව මොනවද බබාට දෙන්නේ? ඔයාට අඹ හොඳයි, ගස් ලැබ හොඳයි. අඹ හොඳ නෑ, ගැට්ටයි 35. ඒ ඒ ආ ගැට්ටයි ඉතින් මේ තව මොකද්ද? මොනවා? මොකද්ද ඒ නම? නැන්දි? ඔයාට ඇයි මේ මොනාද මේ ගෑස්ට්‍රික් වගේ තියෙනවද? නෑ ගැස්ට්‍රයිටිස්. ගැස්ට්‍රයිටිස් ඒක තමයි. ඉතින් බඩ පපුව දනවද ඔයාගේ? ඔව් බෙහෙත් බොනවා ගැස්ට්‍රයිටිස් වලට සමහර වෙලාවට හાર્ට් ඇටැක් එකකුත් එනවා. අනේ එහෙම මොකද? ගැස්ට්‍රයිටිස් වැඩි වෙලා? ආ. චීනිත් තියෙනවා. අයියෝ ඔච්චර ගොඩක් ලෙඩ තියෙන්නේ මොකද? චීනි දියවැඩියාව හැදුණානේ ළඟදී. ඔයාට කීයද වයස? 4යි. අවුරුදු 4යි. ඉතින් ඔයා හෑන්ඩ් ෆෝන් එකෙන්ද ලෑන්ඩ් ෆෝන් එකකින්ද ගත්තේ ඔය කෝල් එක? අපේ මේක ගෙදර තියෙන ෆෝන් එක. ආ ලෑන්ඩ් ෆෝන් එකෙන් නේ ගෙදර තියෙන ෆෝන් එකේ. ආ. අම්මි ළඟ තියෙන පොඩි ෆෝන් එකෙන් නෙමෙයිද? අම්මිගේ ෆෝන් එක බෝයෆ්‍රෙන්ඩ්ට දුන්නා. එහෙම කරන්න එපා පුතේ. අම්මිගෙන් තාත්තිගෙන් වැඩිමල් අයගෙන් අහලයි ඒව දෙන්නේ. ඇහුවම දෙන්න එපා කියනවනේ ඒගොල්ලෝ. ඉතින් ඒගොල්ලෝ ගන්න ගොඩාක් සල්ලි වියදම් කරලානේ ගන්නෙ. ආ. එතකොට ඔයා දුන්නම එතකොට ආපහු ඒගොල්ලන්ට නැහැනේ. අර නැද්දි දැන් බා අපි මොකද කියන්නේ ඉස්කෝලේ අස් කළා කියලා. ඉස්කෝලේ? අස් කළා දොත්ත දැම්ම බාව. ඇයි ඒ පුතේ? මම ඉස්කෝලේ තිබුණා මේ වල්ලපත්ත තොගයක් නැන්දි හොඳ. ඉතින් ඒව ටික මම අනේ අපරාධ වල්ලපත්ත කියලා ගෙදර ගෙනාවා. අනේ එහෙම මොකද? එතකොට ටීචර් දැනගෙන මේ දොත්ත දැම්ම මාව අස් කළා. එහෙම කරන්න එපා පුතේ. එහෙම තවත් කරන්න එපා. ඔයා ඉස්කෝලේ දානවා. එතන ඉස්කෝලෙන් අස් කරලා දාවි. ඉස්කෝලේ අස් කළා අද. අනේ එතකොට අම්මි ඇඬුවද? නෑ අම්මි දන්නේ නෑ තාම. ඔයා දැන් ඉස්කෝලේ ගිහින් ආවේ? ආ, මට මේ සහතිකයකුත් හම්බුණා ඉස්කෝලෙන් එනකොට. ආ ෂෝයි. මොන තෝයිද නැන්දි ඒක මේ අස්වීමේ සහතිකය හම්බුනේ. ඇත්තද? ඊට පස්සේ ඒ වගේ වැඩ කරන්න එපා. දැන් ඔයාට ඉස්කෝලයක් කෝ දැන් පුතේ? දැන් මං මොකද කරන්නේ නැද්ද අයියා? ඒකනේ දැන් ඉස්කෝලේ දැන් මොකද ඉස්කෝලේ නම ඔයාගේ? කොබෑ තූපූපා මහාවිද්‍යාලය. කොහෙද ගම ඔයාගේ කියන්න? මම කොළඹ. කොළඹ කොහෙද? කොළඹ කටලගම පාරේ. අනේ ඔයා බොරු කියනව නේද මට? නෑ නැන්දි මට බයයි. බය වෙන්න එපා. මීට පස්සේ අම්මි තාත්තිගෙන් අහලා මිසක් වැරදි වැඩ කරන්න එපා. හොඳේ? හා නැන්දි මීට පස්සේ අම්මිගෙනුයි තාත්තිගෙනුයි අහලා වැරදි කරන්නම් හොඳේ? දැන් ඔයා ඉස්කෝලෙන් අස් කරේ නෑනේ තාම නේද? ඉස්කෝලෙන් අස් කරා එන්න එපා කිව්වා. දොත්ත දැම්ම දොත්ත. දොත්ත දැම්මට ඔයාට අම්මිට තාත්තට කිව්වේ නෑ නේද තාම? අම්මි තාත්ති අද ඒගොල්ලන්ගේ පාටි එකක් නේ. මොකද්ද පාටි එක? ඒගොල්ලන් බැඳලා 25 අවුරුදු ජුබිලිය. ඉතින් අවුරුදු 25ක් වෙනවා නම් ඔයා 25ක් වෙනවා නම් ඔයාට අවුරුදු 4 තාම වෙන්නේ? ඈ ඒක තමයි මාත් බැලුවේ. අනේ ඔයා බොරු කියනව නේද මට? ආ. ඇත්තද? Who's speaking? Hello. Hello මගේ මාමිද? ඇයි මොකටද? අනේ මාමි මාමි ඉස්කෝලේ තොත්ත දැම්මා. ආ ඇත්තද? අනේ ඔව් අයියෝ සල්ලි. ඔය හිරු එකෙන් නේද? ඔය හිරු එකෙන් නේද? හරි නේද? The Who's speaking? Hiru Who's Speaking අංශයේ ඉදිරිපත් කිරීමක්..